ආයිබෝවන් DP Kims YouTube channel එකට මගේ ආදරණීය දූල පුතාලා අදත් මම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මං අද හිතුවා අපේ චූටිම දූල පුතාලත් එක්ක ඇපල් ගෙඩියක් හදන්නේ කොහොමද කියලා බලන්න ඕනේ කියලා. එහෙනම් අපි ඉක්මනටම හදලා බලමු. හරි. ඒකට මම ඇපල් ගෙඩියට අපේ පුරුදු සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පල්ල කොලයක් ගත්තා. කොලේ හදන එකට සෙන්ටිමීටර් 5ක් දිග 5ක් පල්ල විතර කොලයක් ගත්තා. දැන් අපි හදමු. මේ කොලේ අරගෙන මෙහෙම ත්‍රිකෝණයක් කියන විදිහට දෙකට නමන්න. මේක දිග ඇරලා අපි මෙන්න මේ ධාරේ මැද ධාරයට නමා ගන්න. ළඟට මෙතන ධාරෙත් ඒ වගේම මෙතනට නමා ගන්න. ඊළඟට අපි මෙතන කෙලවර මෙතනට උඩට, ඒ කියන්නේ අපි මෙතන මේ ධාරයෙන් උඩට මෙන විදිහට මේක නමා ගන්න ඕනේ. ඊළඟට අපි මෙන්න මේ ධාරේ අපි මෙන්න මෙතනට නමා ගමු. ඊළඟට මෙතන මේ උඩටම තියෙන ධාරේ මෙන්න මෙතන මේ ඉවර වෙන තැනට එතනින් පොඩ්ඩක් එළියට එන විදිහට මෙහෙම නමා ගන්න ඕනේ. දැන් ඊළඟට මේක මෙහෙම කරකව ගන්න. කරකවගෙන මෙන්න මෙතන මේ කෙලවර අපි පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම උඩට නමා ගන්නවා. මේ කොටසත් එහෙමයි. පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමා ගන්නවා. ඒ වගේම අනිත් පැත්තත් මෙතන ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමා ගන්නවා. මෙතන ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමා ගන්නවා. ඊළඟට අපි මෙතන මේ උඩට ආපු කොටස මෙහෙම ඒක අපි කුරුල්ලෙක්ගේ හොටක් වගේ එන විදිහට මේ පැත්තට නමා ගන්නවා. දැන් මේක අනිත් පැත්ත හරවලා බලන්න. මේ බලන්න. ඇපල් ගෙඩියක හැඩේ ඇවිල්ලා තියෙන්නේ අපිට දැන්. අපිට මේක තවත් රවුම් කර ගන්න ඕන නම් අපිට පුළුවන් මේ වගේ මේ එළියට ඇවිල්ලා තියෙන කෑලි වලින් පොඩි ත්‍රිකෝණ එන විදිහට, පොඩි ට්‍රයැන්ගල්ස් එන විදිහට ඒ කෙරවරවල් ටිකත් මෙහෙම නමා ගන්න. එතකොට තව ටිකක් රවුම් වෙනවා. දැන් අපි කොලේ හදාගන්නේ කොහොමද කියලා බලමු. හරිම ලේසි. මේ කොලේ අරගෙන ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමා ගන්න. මේ අතටත් නමා ගන්න. ඊළඟට මෙන්න මේ කෙලවර මෙන්න මේ හරි මැදට මෙන්න මෙහෙම නමා ගන්න. දැන් එතන මේ කෙලවරට උඩ කෙලවර නමා ගන්න. අපේ කොලෙත් හදාගෙන ඉවරයි. ඉතින් අපි මේ කොලේ මෙහෙම තියලා අලව ගත්තම ඇපල් ගෙඩියක හැඩේ අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන් වුණා. මම ඒක මේ විදිහට එක ඇපල් ගෙඩියක් අලවගෙන ආවා. අපි මේ ඇපල් ගෙඩියත් අලව ගන්න කොහොමද කියලා බලමු. අපි ඉස්සෙල්ලාම මේක දිග ඇරලා මේ මැද ටිකක් ගාගෙන ගම් ටිකක් ඊට පස්සේ මෙන්න මේ කොටසත් මෙහෙම අලව ගමු. ඊළඟට මේ කොලේ මේ කෙලවරක ගම් ටිකක් ගාලා ඒකත් අපි මෙහෙම අලව ගන්නවා. මේ බලන්න. ලස්සනයි නේද? අපිට පුළුවන් චූටි දූල පුතාලට මේ වගේ ඇපල් බාස්කට් එකක්ම හදා ගන්නත් පුළුවන්. අපේ පෙර පාසල් ගුරුවරුන්ට ඉලක්කම් උගන්වනකොට අපේ දූල පුතාලට මේ වගේ පින්තූර හදලා ගණන් කරන්න කියලා දෙන්න පුළුවන්. ඉතින් වැඩි වෙලාවක් ගියේ නෑනේ, අපි ඉක්මනටම හදාගත්තානේ. මේ දූල පුතාලා හදලා බලන්න මේකත්. අපි ආයෙත් මේ වගේම නිර්මාණ අරගෙන ඉක්මනට එනවා. අපි එනකම් කොලයක් ලෑස්ති කරගෙන මේ හදපුවා කීප සැරයක් හදලා මතකද කියලා බලලා අපි එනකම් බලාගෙන ඉන්න. කොලයක් ලෑස්ති කරගෙන. හරි. එහෙනම් අපි ගිහින් එන්නම්. ආයිබෝවන්.